ආයුබෝවන් ලෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ කීර වඩේ හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා දන්නව නේද? කීර කියන්නේ පලා වර්ග වලට. අපි පලා වර්ග වඩේ මිශ්‍රණයට කලවම් කරලා හදාගන්න නිසායි මේකට කීර වඩේ කියන්නේ. මේක රසයි වගේම හරිම ගුණයි. මේ කීර වඩේ හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන කඩල පරිප්පු ග්‍රෑම් 200ක් අරගෙන තියෙනවා. අපි දැන් මේ ටික හොඳට සෝදගමු. මේ තියෙන්නේ හොඳට සෝදගත්තු කඩල පරිප්පු. දැන් මේ ටික වැහෙන්න වතුර දාගමු. ඊළඟට අපි මේක පැයක් පෙඟෙන්න තියාගමු. පැයට වැඩිය පෙඟෙන්න තියාගන්න එපා. පැයක් පෙඟෙන්න තියාගන්න. මේ කීර වඩේක හදාගන්න උකුණු ඇල්ල අරගෙන තියෙනවා. කරපිංච කොළ ටිකකුත් අරගෙන තියෙනවා. ඒ වගේම කංකුන් ටිකකුත් අරගෙන තියෙනවා. තව අපිට ලුණු කුඩු තේ හැඳි එකක්, කෑලි මිරිස් තේ හැඳි එකහමාරක්, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් ඕන වෙනවා. මේ දේවල් ඔයාලගේ රස අනුව දාගන්න. දැන් ඔයාලා මේ විදිහට පලා ජාති ටික හීනියට කපා ගන්න. ඒ වගේම ලුණු ගෙඩියකින් භාගයකුයි අමු මිරිස් කරල් 3කුයි හීනියට කපාගෙන අරගෙන තියෙනවා. පැයකට පස්සේ කඩල පරිප්පු වල වතුර හොඳට පෙරලා ගන්න ඕන. ඊළඟට ග්‍රයින්ඩර් කප් එකට කඩල පරිප්පු දාගමු. දැන් අපි මේ ටික හොඳට ග්‍රයින්ඩ් කරගමු. ඔයාලට මේකට වංගෙඩියක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මේ බලන්න මෙන්න මේ ගානට ඇට නොහිටින්න ග්‍රයින්ඩ් කරගන්න. මම ඔයාලට භාජනයකට දාලා පෙන්නන්නම්. මේ බලන්න මේ පරිප්පු අපි හොඳට ඇට නොහිටින්න ග්‍රයින්ඩ් කරගන්න ඕන. අපි මේකට කීර දාගන්නවනේ. අර මම කලින් කිව්වා වගේ කීර කියන්නේ පලා වර්ග වලට. ඉතින් පලා වර්ග දාගන්න නිසා පරිප්පු හොඳට ඇඹරුනේ නැති වුණොත් වඩේක හදාගෙන ගුලි කරගන්න බැරුව යනවා. ලිහිලා විසිරිලා වගේ යන්න බලනවා. ඊළඟට අඹරගත්ත පරිප්පු වලට ගම්මිරිස් කුඩු දාගන්නවා. කෑලි මිරිසුත් එකතු කරගන්නවා. දැන් කපාගත්ත ලූණු අමු මිරිස් එකතු කරගමු. ඊළඟට අපි මේ ටික හොඳට අනාගමු. දැන් අපි හීනියට කපාගත්ත පලා වර්ග ටික මේකට එකතු කරගමු.
දැන් මේ පලා වර්ග ටික පරිප්පුත් එක්ක හොඳට අනාගමු. අන්තිමට ලුණු කුඩු දාගමු. අන්තිමට ලුණු දාගන්නේ මුලින්ම ලුණු දාගත්තොත් අපිට හරියට ලුණු රස බලා ගන්න බැරි වෙන නිසා ඔයාලා ලුණු කුඩු දාගෙන හොඳින් අනා ගන්න ගමන් ලුණු රස ඇතිද කියලා බලන්න. මදි නම් තව ලුණු කුඩු ටිකක් දාගන්න. ඊළඟට මිශ්‍රණයෙන් කොටසක් අරගෙන මේ විදිහට බෝලයක් හදා ගන්නවා. අනිත් අත උඩින් තියලා තද කරගෙන වඩේකේ හැඩයට හදා ගන්න. මේ බලන්න මෙන්න මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. ඊළඟට තාච්චියක් ලිපේ තියලා තෙල් දාගන්නවා. තෙල් රත් වෙනකොට හදාගත්ත වඩේ එකින් එක තෙලට දාගමු. වඩේ තෙලට දාගත්තට පස්සේ එහෙම්මම විනාඩි 2-3ක් අනිත් පැත්ත හරව ගන්න නැතුව තියාගන්න. ඊළඟට දෙපැත්ත හරව රන්වන් පාට වෙනකම් වඩේ ටික බෙද ගන්න. ලිපේ ගින්දර වැඩි කරගන්න එපා. මධ්‍යම ප්‍රමාණයට ලිපේ ගින්දර තියාගන්න. එහෙම නැති වුණොත් වඩේ ටික උඩින් කර වෙලා මැද අමු වෙයි. මෙන්න මේ ගානට බෙදුනට පස්සේ මම මේ ටික තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික හදාගන්න. මේ තියෙන්නේ මම අද හදාගත්ත කීර වඩේ. අපි එකක් කඩලා බලමුකෝ. දැක්ක නේද? මැද හොඳට බැදිලා හොඳ ක්‍රිස්පි ගතියට තියෙනවා. අද ගත්ත අමුද්‍රව්‍ය වලින් මේ ප්‍රමාණයේ වඩේ 11ක් හදාගත්තා. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.